රංගන ශිල්පිනියක් හා නිරූපණ ශිල්පිනියක් ලෙස ලංකාවේ ඉතාමත් ප්‍රසිද්ධ කෙනෙක් තමයි පියුමි හංසමාලි කියන්නේ. ඇය අද දින සමාජ මාධ්‍ය හරහා ඇගේ ප්‍රේක්ෂකයින්ට වයිට්නින් ක්‍රීම් ගැන අහලා තිබුණු ප්‍රශ්නවලට පිළිතුරු දී තිබුණේ මෙසේයි. අධික කිමිකල් ඇතුළත් ක්‍රීම් හඳුනාගන්නේ ගෑවහම පාම් පිටි ගෑව වගේ. රෑට ක්‍රීම් ගෑවාම නිදා ගන්න අපහසුයි. ඇලෙනවා. ඒව හදන්නේ ගොඩක් ක්‍රීම් වර්ග මික්ස් කරලා. ඒව ඔක්කොම හෝම් මේඩ් ක්‍රීම්. ඒව හදන්නේ ලංකාවේ තියෙන පොඩි පොඩි ක්‍රීම් එකතු කරලා. පිටරටකින් ගෙන්නපු ක්‍රීම් එකක් හරිම ස්මූත්. හොඳ කොකෝ බටර් එකක් තමයි එන්නේ. පිටරටවල හදන ක්‍රීම් මික්ස් කරලා හදන්නේ නැහැ. හොඳ ක්‍රීම් එකක් ගෑවහම ගාන කෙනාට අපහසුවක් දැනෙන්නේ නැහැ. මම දෙයක් පටන් ගන්නෙ දෙයක් හොඳට ඉගෙනගෙන. නැතුව මම පටන් ගන්නේ නැහැ. මේ ලංකාවේ කිසිම කෙනෙක් මේ ගැන ඉගෙනගෙන නැහැ. ඒක නිසා මාත් එක්ක තර්ක කරන්න එන්න එපා. මම පියුමි හංසමාලි. යනුවෙනුයි ඇය පවසා සිටියේ. ඉතින් කාටත් කලින් මෙවැනි වීඩියෝ නැරඹීමට අපගේ YouTube channel එක subscribe කරන්නත් bell icon එක click කරන්නත් අමතක කරන්න එපා.